ආයිබෝවන් කියලා පිළිගන්නවා මගේ අලුත් සියලු දෙනාම SL Tech House වෙතින් ගෙන තවත් එක අලුත් වීඩියෝ එකකට හොඳයි යාළුවනේ. ඉතින් මම අද මේ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ TikTok කරලා සල්ලි හොයන්නේ කොහොමද කියන්නේ. ඉතින් ඔයා දැන්ටමත් දැකලා ඇති TikTok වීඩියෝ, Facebook ඒ වගේම YouTube වගේ ගොඩක් social media වල share කරලා තියෙනවා. ඔයා TikTok වීඩියෝ බලලත් ඇති. ඉතින් TikTok කියන්නේ ඇත්තටම ඊටාම ඉක්මනින් සීක්‍රෙන් ප්‍රසිද්ධ වෙච්ච දෙයක්. ඒ වගේම ගොඩක් ඉක්මනින් ජනතාව අතරට යන්න පුළුවන් දෙයක් තමයි TikTok කියලා කියන්නේ. ඉතින් TikTok වීඩියෝ ගොඩක් අය බලනවා. ඉතින් අපිට පුළුවන් TikTok app එක download කරගෙන TikTok වීඩියෝ කරන්න. ඉතින් අපිට ඔයා දැකලා ඇති TikTok කරන අය කොහොමද කරන්නේ කියලා. ඉතින් ඒ අය කරන්නේ TikTok app එකේ තියෙන voice cut එකකට ඒ අය රංගපාන එක තමයි කරන්නේ. ඉතින් අපිට කරන්න තියෙන පොඩි දෙයක් අපිට එක වීඩියෝ එකක් දෙපාරක් තුන් පාරක් බලලා ඒ දේ හරියට මතක තියාගෙන අපිට ඒ යන රෙකෝඩින් එකට පොඩ්ඩක් ඇඩ් කරන්න විතරයි තියෙන්නේ. ඒක එච්චරම ලොකු දෙයක් නෙමෙයි. හරිම සැහැල්ලුවෙන් කරන්න පුළුවන් දෙයක්. කිසිම දැනුමක් අවශ්‍ය වෙන්නේ නැහැ මේ සඳහා. ඉතින් අපි දැන් බලමු කොහොමද TikTok කරලා සල්ලි හොයන්නේ කියන්නේ. අපි සල්ලි හොයන්න කලින්ම මුලින්ම අපිට ඔඩියන්ස් එකක් ඉන්න ඕන අපේ වීඩියෝ බලන්න. මේ අපි හදන වීඩියෝ බලන්න. ඉතින් අපි TikTok වීඩියෝ එකක් දෙයක් කරලා TikTok එකට අප්ලෝඩ් කරාට පස්සේ අපිට පුළුවන් TikTok එකට අප්ලෝඩ් කරාට පස්සේ TikTok app එකේ ඉන්න අනිත් ෆ්‍රෙන්ඩ්ස්ලා TikTok කරන අය ඔයා හොඳ කෙනෙක් නම් ඔයාගේ වීඩියෝ හොඳයි නම් ඔයාව අනිවාර්යයෙන්ම ඇඩ් කරගන්නවා. ඒ වගේම ඔයාටත් පුළුවන් ඔයා කැමති වීඩියෝ වලට ඇඩ් කරලා තියෙන අය වීඩියෝ තියෙන අය බලලා ඔයාටත් ෆ්‍රෙන්ඩ්ස්ලාව ඇඩ් කරගන්න පුළුවන්. ඇඩ් කරගෙන ඉතින් ඔයා TikTok එකේ ටික කාලයක් වීඩියෝ මෙහෙම අප්ලෝඩ් කරන්න පුළුවන්. අප්ලෝඩ් කරාට පස්සේ ඔයාට ගොඩක් අය හඳුනා ගන්න ලැබෙනවා. ඊට පස්සේ ඔයාට තියෙන්නේ ඔයා මේ TikTok එකට දාන වීඩියෝ Facebook එකට share කරන්න. ඊට පස්සේ ඔයාගේ Facebook එකේ ඔයාගේ ෆොටෝ වලට like comment දාන අය ඉන්නවා. ඒ අය කරන්නේ මේ වගේ වීඩියෝ එක බලලා ඔයාට like comment වගේ දාලා ඔයාට ඉදිරියට යන්න සපෝට් එකක් දෙයි අනිවාර්යෙන්ම. ඒ වගේම ඔයාට මේ දේවල් තවත් තැන්වල share කරන්න පුළුවන්. Viber, WhatsApp, Imo ඒ වගේ group වල, ඒ වගේ Messenger, Twitter වගේ group වල ඔයාට මේ දේ share කරන්න පුළුවන්. share කරලා ඉතාමත් ඉක්මනින් ලොකු audience එකක් හදාගන්න පුළුවන් වෙයි. ඊට අමතරව ඔයාට පුළුවන් ඔයාගේම නමින් Facebook page එකක් හදාගෙන ඒ වගේම ඔයාගේ TikTok වීඩියෝ share කරන්න. ඒ වගේම තවත් පුළුවන් ඔයාගේම නමින් YouTube channel එකක් හදලා ඒ ඔයා කරන TikTok වීඩියෝ ඔයාගේම YouTube channel එකට upload කරගන්න පුළුවන්. ඔයා YouTube එකේ ටිකක් ප්‍රසිද්ධ වුණාට පස්සේ ඔයාට YouTube ආයතනය තුලින් මුදල් ගෙවන අනිවාර්යෙන්ම. ඒකට ඔයාට YouTube එකෙන් යම්කිසි මුදලක් උපය ගන්න පුළුවන්. ඉතින් මේ සඳහා YouTube එකට වීඩියෝ එකක් අප්ලෝඩ් කරේ පළියට මුදල් ගෙවන්නේ නැහැ. ඉතින් YouTube එකෙන් ඉල්ලන YouTube එකෙන් අපිට නීති වගේක් දීලා තියෙනවා. අපි මේ නීති වලට එකඟව වැඩ කරන්න ඕන. ඉතින් අපිට YouTube එකට මුලින්ම subscribersලා 1000යි, watch hours 4000යි YouTube එකට දෙන්න ඕන. ඉතින් ඉවරනාට පස්සේ තමයි අපිට YouTube channel එක monetize කරන්න පුළුවන් වෙන්නේ. ඊට අමතරව AdSense වගේ දේවල් උත්සාහය channel එකට අප්ලෝඩ් කරගන්න පුළුවන් වෙනවා. ඉතින් මේ YouTube channel එක හදලා YouTube channel එකට අප්ලෝඩ් කරලා මේක මොනිටයිස් කරන කම් ඉන්න ඕනේ නැහැ. ඔයාට සල්ලි ගන්න. ඔයාගේ තියෙන අනිත් social media වලින් ඉතිරියට ගිහිල්ලා තියෙන කෙනෙක් නම් ඔයාට ගොඩක් ලොකු සමාගම් ඔයාත් එක්ක ඔයා ගොඩක් ප්‍රසිද්ධ කෙනෙක් නම් ප්‍රසිද්ධ වුණොත් ඔයාට පුළුවන් ඔයාත් එක්ක වැඩ කරන්න ගොඩක් සමාගම් කැමති වෙයි. ඊට පස්සේ ඒ සමාගම් ඔයාට ස්පොන්සර් කරයි. ඔයාට තියෙන්නේ ඒ කට්ටියගේ brand name product සමාජයට ගෙනihin සමාජයට හඳුන්වා දෙන්න TikTok වීඩියෝ වලින් ඔයාට ඒ දේ කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාට ඒ සමාගම් වලින් යම්කිසි මුදලක් ගෙවයි. ඔයාට ඒ හරහා උපය ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම ඔයා මතක තියාගන්න ඔයා YouTube channel එකක් හදලා අනිවාර්යෙන්ම YouTube එකට වීඩියෝ එකක් අප්ලෝඩ් කරනවා නම් YouTube වීඩියෝ එකට දාන thumbnail එකට ඔයාගේ ෆොටෝ එකක් දාන්න අමතක කරන්න එපා. මොකද කියලා නම් ඔයාගේ වීඩියෝ එකට ඔයාගේ ෆොටෝ එකක් දාලා තියෙද්දි ලෝකේ ඕනම රටක ඉඳන්
දැක්කේ පුද්ගලයෙක් ඔයා අඳුරන පුද්ගලයෙක් ඉන්නවා නම් අනිවාර්යෙන්ම ඔයාගේ ෆොටෝ එක දකිද්දී ඔයාගේ වීඩියෝ උඩ එකපාරක් හරි ක්ලික් කරලා බලනවා. මොකද ඔයා අඳුරන කෙනෙක් නිසා. මොකද්ද මේ වීඩියෝ එක කියන්නේ? ඊට පස්සේ ඒ පුද්ගලයාත් ඔයාගේ මේ වීඩියෝ බැලීමට හුරු වෙනවා. ඊට අමතරව ඔයා YouTube එකට දාන වීඩියෝ එකක් Facebook එකට ෂෙයා කරද්දී Facebook එකේ පෙන්නන්නේ ඒ ඔයාගේ YouTube එකට දාපු thumbnail එකත් එක්කමයි. එතකොට එතනත් ඔයාගේ ෆොටෝ එකක් තියෙන නිසා Facebook එකේ ඉන්න අයත් ඔයා අඳුරන අය සියල්ලෝම මේ වීඩියෝ එක බලන්න මේ වීඩියෝ එක බලනවා. ඉතින් TikTok කියන්නේ ඉතාමත් ලේසියෙන් ජනතාව අතරට යන්න පුළුවන් දෙයක්. ඒ වගේම පිට කම්පැනි වලින් ලැබෙන ඇඩ්වර්ටයිස්මන්ට් කරලත් අපිට මුදල් හොයන්න පුළුවන්. ඒ වගේම YouTube channel එක මොනිටයිස් කරාට පස්සෙත් එතනමුත් අපිට යම්කිසි ආදායමක් ලබා ගන්න පුළුවන්. ඉතින් මම හිතනවා දැන් ඔයාලට TikTok වලින් මුදල් උපය ගන්න පුළුවන් ක්‍රමයක් මුදල් උපයන්නේ කොහොමද කියලා දාලා අදහසක් ලැබෙන්න ඇති. ඉතින් මේක ඔයා නිකන් ගෙදරට වෙලා ඉඳන් ජොලියට එහෙම නැත්නම් ආතල් එකට කරන වැඩක් TikTok වීඩියෝ කරනවා කියන්නේ. ඉතින් මේ ආතල් එකට වීඩියෝ එකක් හදලා යම්කිසි මුදලක් උපය ගන්න නම් ඔයාට ඒක ඇත්තටම ගොඩක් ලොකු දෙයක් වෙයි කියලා මම හිතනවා. ඒ වගේම මේ අනිත් TikTok වලින් එහා පැත්තට ගියාම අපි අනිත් සෝෂල් මීඩියා වලට මේ වීඩියෝ ෂෙයා කිරීමේදී තියෙන වැදගත්කම තමයි මොකද කවදා හරි දවසක ලෝකේ මේ TikTok කියන දේ ලෝකෙන් අයින් කරොත් ඔයාට කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මොකද කියනවා නම් ඔයත් එක්ක ඉන්න ඔඩියන්ස් එක අනිවාර්යෙන්ම මාත් එක්ක ඉන්නවා. මොකද ඔයා Facebook එකේ මේ වීඩියෝ ෂෙයා කරලා තියෙනවා. එතනින් ඔයාට ගොඩක් ලොකු ඔඩියන්ස් එකක් හැදිලා තියෙනවා. ඒ වගේම ඔයා YouTube එකේ ඉන්න කෙනෙක් ඔයාට YouTube එකෙම ගොඩක් ලොකු ඔඩියන්ස් එකක් හැදිලා තියෙනවා. YouTube Facebook වගේ දේවල් වලින් ඔයා ඔඩියන්ස් එකක් හදාගෙන තිබ්බොත් මේ TikTok app එක ලෝකෙන් කවදා හරි දවසක අයින් කරලා දැම්මත් ඔයාට කිසිම ගැටලුවක් වෙන්නේ නැහැ. මොකද කියනවා නම් ඔයාට YouTube එකේ ගොඩක් ලොකු ඔඩියන්ස් එකක් ඉන්නවා. Facebook එකේ ගොඩක් ලොකු ඔඩියන්ස් එකක් ඉන්නවා. ඉතින් ඔයාට පුළුවන් ඔයාගේම වීඩියෝ එකක් හදලා YouTube එකට අප්ලෝඩ් කරලා ඒ වීඩියෝ එක Facebook එකටත් ෂෙයා කරලා ඔයාට යම්කිසි මුදලක් උපයනවා නම් ඒ මුදල උපය ගන්න පුළුවන්. ඉතින් අන්න ඒ නිසා ඔයාට මේ අනිත් සෝෂල් මීඩියාත් එක්කම ඉදිරියට යන්න කියන්නේ. මොකද TikTok වලම ඉන්න එපා. TikTok වලින් ඔයා TikTok එකේ හදන වීඩියෝ එකක් අනිත් සෝෂල් මීඩියා තුලත් ෂෙයා කරන්න උත්සාහ කරන්න. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලා. මොකද කියනවා නම් ඔයා නිකන් ගෙදරට වෙලා ඉඳන් ආතල් එකට කරන වැඩක් වෙන්න පුළුවන් TikTok කියන්නේ. ඉතින් මේ ආතල් එකට TikTok වීඩියෝ එකක් කරලා එකෙන් යම්කිසි මුදලක් උපය ගන්න පුළුවන් ක්‍රමයක් තියෙනවා නම් මම හිතනවා ඒක ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලා. හොඳයි යාළුවනේ. ඉතින් මම වැඩිදුර මේ ගැන කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලා. ඉතින් වීඩියෝ එක හොඳනම් ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඒ වගේම මගේ YouTube channel එක මතක ඇතුව subscribe කරන්න කියලාත් මම වටින පොඩි ඉල්ලීමක් කරනවා. හොඳයි යාළුවනේ. ඉතින් මේ තියෙන මගේ සෝෂල් මීඩියා follow කරන්න කියලාත් මම වගේ පොඩි ඉල්ලීමක් කරනවා. අපි නැවතත් මේ වගේ අලුත් වීඩියෝ එකක්